සුබ දවසක් යාළුවනේ. අදත් අපි සබ්වූෆරයක් රිපෙයාර් කරන ආකාරය බලමු. අපි යමු වීඩියෝ එකට. මෙතන සබ් එක මේකේ පවර් එක ඕකේ. USB කිට් එකට පවර් එන්නේ නැහැ. නමුත් සබ් එකෙත් එනවා යනවා වගේ තියෙන්නේ. අපි බලමු ගලලා මොකද වෙන්නේ කියලා. ඉස්සෙල්ලා වට යන ටික ගලවුවා. ඊපස්සේ යන ටික ගලවමු. full seal කරලා තියෙන්නේ. අපේ නැති USB kit එකේ තමයි වැඩ කරන්නේ නැත්තේ. අපි දැන් මේක දාලා අපි මේකේ විතර තමයි මේක තමයි මේ power cable එක මෙතන තිබ්බේ. අපි මෙතන power ඉස්සර අපි check කරනවා මෙතනට එනවද කියලා. උන්ට පේනවා ඇති දැන් අපි කට්ට යනවා ඒ කියන්නේ කොහේ හරි ඩ්‍රොප් එකක් තියෙනවා. අපි චෙක් කරනවා දැන් ඒ ඩ්‍රොප් එක කොහෙද තියෙන්නේ කියලා. සුවර් එකටම මේක කන්ඩෙන්සර් එකක ලීක් එකක් වෙන්න ඕනේ. මේ අදාළ කන්ඩෙන්සර් අපි චෙක් කරලා බලනවා එකින් එක. සමහරවිට මේ IC වලත් ඒ ප්‍රශ්නේ ආවම මේ ගැටලුව මේවා අපිට බොහෝ දුරට අනුගමනය කරන්න පුළුවන් මේ කැප් වලින් තමයි මේ කැප් එක සහ මෙතන තියෙන පොඩි කැප් වල අපි චෙක් කරගෙන යමු මොකද්ද කියලා. හරියට ඔයාලට පේනවා ඇති දැන් ඉස්සෙල්ලා කියන්නේ දැන් ගම්ම තියෙනවා ඒක. මේ පේනදී මේ IC තුන ඉස්සෙල්ලා අපි දැන් අපි එකක් චෙක් කරගන්නවා. අපි නම් බැලුවා කප්පල ඉස්සෙල්ලා නෑ. සක්කල් ඉවරලා තමන්න යම් පොඩ්ඩක් එහෙම තියෙනවා. නැත්තම් අපි ගලනකොට පාත් එක අවුල් වෙන හින්දා පාත් එක ඩැමේජ් වෙන හින්දා ඔයාලට පේනවා ඉතින් මේ සෝල්ඩරින් වික්ස් කොටු කඩවල දිනව ගන්න. අපි මේකෙන් ඉතුරු වෙච්ච ඊයන් ටික මේකෙන් අපිට අයින් කරගන්න පුළුවන්.
පාත් ඩැමේජ් වෙන්නේ නැති වෙන්න මේකෙන් හොඳට අපිට ඊයන් ටික අයින් කරගන්න පුළුවන් ඉතුරු වෙච්ච පොඩි පොඩි ඊයන් ටික. මේන් චාර්ජර් කැප් එක ගැලවුවා නමුත් ඒක ඒගොල්ලන්ට පේනවා ඇති ඒකේ ගැටලුවක් නැති බව. රයිට් අපි ඒක තිබ්බ විදියටම අපි ඒක හයි කරනවා. හයි කරලා අපි IC ටික ඔන්න චෙක් කරලා මේ ටික අපි දැන් චෙක් කරලා බලනවා. රයිට් IC එක මේ ආකාරයට කනුවට තියාගෙන යන්න. මේක එකම විදිහට රීඩ් වෙන්න ඕනේ. එතකොට තමයි අපිට හොයාගන්න පුළුවන් මොකද්ද කිරිවෙල්ල මේ IC එක. නමුත් මම දැන් බැලුවා. නමුත් මේකේ IC වල කිසිම ෂෝට් ප්‍රශ්නයක් නැහැ. මේ පැත්තෙන් මේ පැත්තට දෙපැත්තම ඔයගොල්ලෝ රීඩ් කරලා බලන්න. නමුත් මේක කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අපිට කැප් එකේ ප්‍රශ්නයක්වත් නැත්තම් අපිට මේ ඩයෝඩ් එක පොඩ්ඩක් චෙක් කරන්න වෙනවා. අපි යන් ඩයෝඩ් එක මේ ඩයෝඩ් එක බලමු. බලලා මෙතන ඩයෝඩ් එකක් තියෙනවා. රෙසිස්ටර් ටික චෙක් රෙසිස්ටර් එකක් තියෙනවා. ඒකත් බලමු මොකද්ද ප්‍රශ්නේ කියලා. ටිකක් සිංගලෙත් නෑ. දැන් මේ හම්බුනේ ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. රයිට් ඔයගොල්ලන්ට පේන බලා ගන්න පුළුවන්. දැන් අර පවර් ඩ්‍රොප් එක නෑ. අර ගැස්සෙන වෙබ් එක නෑ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති. දැක්කද? රයිට්. එහෙනම් බෝඩ් එකේ මෙතන නම් ප්‍රශ්නේ හම්බුනේ මේ IC එකක් තියෙනවා මෙතන. නමුත් ඒක රීඩ් වුණාට ඒක පෙන්වන්නේ නැහැ. පේනවාද ඔයාලට මේ IC එක පුපුරලා තියෙන්නේ. පුපුරලා මේ දෙක නම් හොඳයි. මේක පුපුරලා තියෙන්නේ. ට්‍රැක් කරලා තියෙන්නේ. අපි මේ IC එක මාරු කරලා බලමු. රයිට්. ඔයාලට පේනවා ඇති ඉතින් එකම නම්බරේ TDA 20යි 30. TDA 20යි 30. අපි දැන් මේක ගලවමු. රයිට්. අලුත් IC එක දැම්මා. පින් ටික හදාගන්න පාස්සන් ඉස්සෙල්ලා. රයිට්. දැන් ෆික්ස් කරන්න.
පරිස්සමෙන් බලා ගන්න. නැත්නම් එහා පැත්තේ පාත් කැඩෙන්න පුළුවන්. මේ පැත්තේ පාත් කැඩෙන්න තියෙන්නේ. මේ පැත්තෙන් බැස්සොත් පාත් කැඩෙන්න පුළුවන්. ඒක නිසා හැමීට පරිස්සමට දාගන්න. වෙයිට් දාගත්තා. පාත් කැඩුන්නේ නැහැ. දැන් අදින් මේක අපි පාස් කරන බලමු. පාස් කරන්න. තිබ්බ විදියටම මේට පාස් කරගන්න. හොඳට බලන්න මේක පාත් ගෑවෙන්න එපා. ගාවන්න තියන්න එපා. පොඩි ලෙන්ස් එකක් දුර බලන්න. මේ ළඟ බලන ලෙන්ස් එකකින් හොඳට බලලා පාත් ක්ලීන් කරන්න. පාසපුරයක් හොඳට පිරිසිදු කරන්න බලන්න මේ ගෑවිලා තියෙනවද කියලා විතරම හැම පෑස්සුමකම මේ තැන්වල සමහරක් වෙලාවට දක්වන්න ඊයන් වෙටිච්ච අවස්ථා තියෙනවා. වෙටිච්ච අවස්ථා රයිට් අනිත් ටික හොඳයි. අපි ෆික්ස් කරලා බලමු මොකද වෙන්නේ කියලා. රයිට් ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති කරන්ට් එක ගානට right ඔයාලට පේනවා ඇති. right අපි දැන් USB kit එක පවර් ප්ලග් කරලා බලමු. USB kit එක jack power jack එක මේක subwoofer එක data wire එක USB එකේ right අපි දැන් connection දීලා බලමු. right බඩු නම් වැඩවලු pin එක ගහලා බලමු. සබ් එක වැඩ අපි අවුට් ස්පීකර් එක ගහලා බලමු කොහොමද කියලා. ගහලා අපි මේක රයිට් බඩු වැඩ අපි සෙට් කරලා බලමු දැන් කොහොමද කියලා. එකින් එක දැන් ෆික්ස් කරමු. එතන ගම් ටිකක් තිබ්බා. ඒ ටික අවශ්‍ය නම් Google වලින් ඔයගොල්ලෝ පොඩ්ඩක් දාගන්න.
හරි ගහලා බලමු. ප්ලග් කරා. My life is brilliant. It's pure. You're beautiful. You're beautiful. You're beautiful. It's true. රයිට්. ඔයාලට පේනවා ඇති. මේක තමයි ප්‍රශ්නෙට හේතුව වුණේ. ඔයාලට මතක හිටියේ. රයිට්. එහෙනම් thank you ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.